දිවයින පුවත්පතේ මුල් පිටුව අපට කියන විදිහට රේගුව අකුරට වැඩලු ආහාර බෙහෙත් නිදහස් කරන්න බාධාවක් නැහැ කියලා කටුනායක ටීකේජී කපිල අපට වාර්තාවක් ගෙනෙනවා දිවයින පුවත්පතට ඉලින් කිහිපයක් මුල් කරගනිමින් රේගු නිලධාරීන් ඊයේ උදෑසන 9 සිට අකුරට වැඩ කිරීමේ වෘත්තීය ක්‍රියාමාර්ගයක් ආරම්භ කර ඇති බව රේගු නිලධාරීන්ගේ සංගමේ සභාපති අමිල සංජීව සහ රේගු අධිකාරීවරුන්ගේ සංගමේ සභාපති කේ කුමානායක යන මහතුරු පැවසුවා. එම ඉලින් අතර 2020 පෙබරවාරි මාස 13 වෙනිදා සිට නැවතී ඇති සිය උසස් වීම පටිපාටිය නැවත ක්‍රියාත්මක කිරීම දැනට 50%ක්ව පවතින රේගු නිලධාරීන්ගේ හිඟය පියවීමට කඩිනම් බඳවා ගැනීමේ ක්‍රමවේදයක් ක්‍රියාත්මක කිරීම අනීතිකව බඳවාගෙන ඇති සංවර්ධන නිලධාරීන් 13 දෙනා වහාම ඉවත් කර ඔවුන් මීට පෙර සේවය කළ දෙපාර්තමේන්තු වෙත යොමු කිරීම දැනට අකාර්යක්ෂම ලෙස කටයුතු කරන මානව සම්පත් අංශයේ ප්‍රධානී ලෙස කටයුතු කරන අතිරේක රේගු අධ්‍යක්ෂ ජෙනරාල් ජනක ගුණවර්ධන මහතා එම කටයුතු වලින් ඉවත් කිරීම සහ රේගු නිලධාරීන්ගේ අතිකාල සහ ත්‍යාග මුදල් ගෙවීම සඳහා රේගු අධ්‍යක්ෂ ජෙනරාල් යටතේ පවතින විශේෂ ගිණුම මුදල් අමාත්‍යාංශ යටතේ පවතින මහා භාණ්ඩාගාරය වෙත පවරා ගැනීමට එරෙහිව තමයි මේ විදිහට තමයි මේ දිග ලැයිස්තුවක් තියෙන ඔවුන් අකුරට වැඩ කරන්නට හේතු වෙන. ඉතින් කෙසේ වෙතත් ආහාර බෙහෙත් නිදහස් කරන්න බාධාවක් නැහැ කියලයි රේගුව අකුරට වැඩ කළත් අපිට දැනගන්නට ලැබෙන්නේ. Dasatha News ප්‍රධාන පෝත්‍රිකාශය සවස 6:25ට සුප්‍රීම් TV ඔස්සේ දවසේ Dasatha පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න Dasatha YouTube නාලිකාව subscribe කරන්න.